සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්ස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි ඔයාලට පහළ description එකේ බලා ගන්න පුළුවන් අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලා Telegram group එකට ඒ link එකෙන් ගිහලා join වෙන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මේ දවස්වල TikTok trend එකක් වෙලා තියෙන මේ මම මුලින් play කරපු වීඩියෝ එක හදාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේකට මුලින්ම කරන්න ඕනේ Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා Capcut කියලා search කරගෙන ඔයාලා මෙන්න මේ app එක ඔයාගේ phone එකට install කරගන්න. ඒ විදිහට ඔයාලා Capcut app එක open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මගේ open කියලා එකක්. මේ open කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ ආයෙමත් ඔයාලා මේ Capcut app එකෙන් අයින් වෙන්න. එහෙම අයින් වුණාට පස්සේ මේ වීඩියෝ එකේ යට comment box එකේ පළවෙනි comment එකේ ඇති link එකක්. අන්න ඒ link එක click කරගන්න. ඒ link එක touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා මේ වගේ තැනකට එයි. මෙතන තියෙනවා මෙන්න මේ වගේ use template in Capcut කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක touch කරගෙන ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් මේ වගේ වීඩියෝ clip එකක් ඇවිත් තියෙනවා. මෙතන තියෙනවා මෙන්න මෙතන use template කියලා එකක්. ඔයාලා අන්න ඒක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනකට එයි. ඔයා කරන්න ඕනේ මෙතන තියෙනවා මෙන්න මේගේ වීඩියෝ ෆොටෝස් කියලා දෙකක්. ඔයාලා මෙතනින් මෙන්න මේ ෆොටෝ කියන ටැබ් එක touch කරගෙන ඔයාලට කැමති ෆොටෝ තුනක් මෙන්න මෙතනින් select කරගන්න. එහෙම select කරගත්තට පස්සේ මෙතනින් එනවා මේ වගේ ඊතලයක් icon එකක්. අන්න ඒක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක ගොඩක් ලස්සනට මෙතනින් හැදිලා තියෙනවා. හැබැයි Hamnava මේරේ කියන සින්දුව නෙවෙයි මේකට add වෙලා තියෙන්නේ. ඒ හින්දා මම ඔයාලට ඊළඟට කියලා දෙන්නම් කොහොමද ඒ සින්දුව මේකට add කරගන්නේ කියලා. ඔයාලා මේ විදිහට හදාගෙන මෙතන තියෙනවා මෙයාගේ export කියලා එකක්. මේ export කියන එක දෙන්න. එතන තිබ්බ export කියන එක දුන්නාට පස්සේ මෙතනින් එනවා මෙන්න මෙයාගේ save and share TikTok කියලා එකක්. ඔයාලා අන්න එක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේක ඔයාගේ phone එකට save වෙනවා. ඒ විදිහට save වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා මෙයාගේ done කියලා එකක්. අන්න ඒක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ ඔයාලා ආයෙමත් මෙන්න මෙතනින් අයින් වෙන්න. එතනින් අයින් වුණාට පස්සේ දැන් ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට ඔයාගේ Capcut app එක open කරගන්න. එතන තිබ්බ Capcut app එක open කරගත්තට පස්සේ මෙන්න මෙතන මේ new project කියන එකට එකපාරක් දෙන්න. ඒක දුන්නාට පස්සේ ඔයාලා කරන්න ඕනි අර හදාගත්ත වීඩියෝ එක තියෙනව නේද? අන්න ඒක මෙතනින් select කරගෙන මෙතන තියෙන මෙන්න මේ add කියන එක දෙන්න. එතන තිබ්බ add කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක add වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේකේ අවසානටම යන්න. අවසානටම ගියාට පස්සේ මෙතන ඇති ending කියලා එකක්. ඔයාලා මෙන්න මේ ending කියන එක දෙන්න. එතන තිබ්බ ending කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් යට තියෙනවා මෙන්න මේක delete කරන්න icon එකක්. අන්න ඒක touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ ending කියන එක නැති වෙලා යනවා. ඒ විදිහට හදාගත්තට පස්සේ මම ඔයාලට ඊළඟට දාලා තියෙනවා පහළ description එකේ පුංචි music clip එකක link එකක්. අන්න ඒකෙන් ගිහිල්ලා ඔයාලා music clip එක download කරගන්න. ඒක ඔයාලට Google Drive එකෙනුත් download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඒක ඔයාලට Telegram channel එකෙනුත් download කරගන්න පුළුවන්. මම ඒ link දෙකම description එකේ දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා අන්න ඒක මෙතනට add කරගන්න. ඒක add කරගන්න මෙන්න මෙහෙමයි. මෙතන තියෙනවා add audio කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඇවිත් ඇති sounds කියලා එකක්. ඔයාලා මෙන්න මේ sounds කියන එක දෙන්න. එතන තිබ්බ sounds කියන එක දුන්නට පස්සේ මෙන්න මෙතනින් එනවා මේ වගේ icon එකක්. අන්න ඒකත් දෙන්න. ඒ icon එක දුන්නට පස්සේ මෙතනින් එනවා මෙයාගේ from device කියලා එකක්. අන්න ඒකත් දෙන්න. එතන තිබ්බ from device කියන එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ phone එකේ තියෙන music ටික සේරම ඇවිත් තියෙනවා. ඔයාලා මෙතන තියෙන මෙන්න මේ plus mark එක touch කරලා ඔයාලට මම download කරගන්න කියපු music clip එක select කරගන්න. ඒ විදිහට select කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ එක. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේක ඔයාගේ phone එකට save කරගන්න එක. එහෙම save කරගන්න කලින් මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක අවසන් වෙන තැනට යන්න. අවසන් වෙන තැනට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලා මේ music clip එකයි video clip එකයි දෙකම එක සමානට cut කරගන්න ඕනි. ඒ කියන්නේ මෙන්න මේ විදිහට video clip එක මෙතන තියෙනවා. ඊට යට තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ music clip එක. අන්න ඒක touch කරලා මෙතන තියෙන මෙන්න මේ split කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ මෙතන වැඩි music ටික මෙන්න මේ විදිහට මේ delete කියන එක touch කරලා ඒක delete කරගන්න එක. ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක add වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ video clip එක උඩ එකපාරක් touch කරගන්න එක.
ඒක ටච් කරලා මෙතන ඇතිවලට බලාගන්න පුළුවන් මෙන්න මේ වගේ වොලියුම් කියල එකක්. මෙන්න මේ වොලියුම් කියනක දෙන්න. එතන තිබ වොලියුම් කියනක දුන්නට පස්සේ ඔයාලා මෙන්න මේ වොලියුම් කියනක 100 දාගන්න. එහෙම බිඳුවට දාගෙන මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ ටච් කරගන්න. එතන තිබ්බ හරි ලකුණ ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙන මෙන්න මේ වගේ අයිකන් එකක් අන්න ඒකක් දෙන්න. ඒක දුන්නට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකට මේ වීඩියෝ ගොඩක් ලස්සනට සේව් වෙලා ඇති.